අයිබෝවන් සුබ දවසක් යාළුවනේ කොහොමද ඉතින්? ඔන්න ඔයාලට ඉක්මනින් දැනුවත් කරන්න ඕන කියලා හිතුණා. ඔයාලට සුබ ආරංචියක් තමයි අරගෙන ආවේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වෙනකන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා තියාගන්න මේ වගේ අස්වැසීම පිළිබඳව වැදගත් වෙන වීඩියෝ දාපු සැනින් නැරඹීමේ පහසුව සඳහා. ඉතින් ඔන්න මට මේ දැන් ලැබුණ ආරංචිය තමයි බැංකුවලට පළමු අදියරේ අයගේ ඔක්තෝබර් මාසේ දීමනාව බැංකුගත කරලා තියෙනවා කියලා. ඉතින් ඔන්න ඔයාලටත් මැසේජ් එක ඇවිල්ලා ඇති. ඉතින් මැසේජ් එක ආපු අය ගොඩක් ඉන්නවා. ඉතින් මම බැංකුවටත් කතා කරා. ඉතින් NSB එකෙන් කිව්වේ මුදල් වැටිලා තියෙන්නේ කියලා ඔක්තෝබර් මාසයට අදාළ අස්වැසුම මුදල්. ඉතින් පළවෙනි අදියරේ අයට තමයි මේ මුදල් ලැබිලා තියෙන්නේ. ඉතින් දෙවන අදියරේ අයට තවම මුදල් දාලා නෑ. ඉතින් අර වගේ මේ මාසේ 17 18 වගේ සමහර විට ඔයාලටත් මුදල් ලැබෙන්න ඉඩ තියෙනවා. සැප්තැම්බර් මාසේ අර ඉතුරු අයටත් එක්කම. ඉතින් ඒ සැප්තැම්බර් මාසයට අදාළ මුදල් තමයි දෙවන අදියරයට ලබා දුන්නේ. ඉතින් ඔක්තෝබර් මාසයට අදාළ මුදල් ඔයාලට මේ මාසේ ලබා දෙන්න තියෙනවා. ඉතින් මේ මුදලුත් ඔයාලට ඉක්මනින්ම ලබා දෙයි මේ මාසේ ඇතුළත 17 18 19 කියන දවස් තුනේ ඔයාලට වැටුනේ නැත්තම් අර වගේ ක්ෂණිකව මුදල් ඔයාලගේ බැංකු ගිණුම් ගත කරන්න ඉඩ තියෙනවා දෙවන අදියරේ අයට. ඉතින් ඔයාලගේ සිස්ටම් තවම අප්ඩේට් කරලා නැති නිසා කිසි කෙනෙක්ට සිස්ටම් වලින් බලන්න විදිහක් නෑ. ඒක නිසා කෙලින්ම බැංකුවට තමයි ඒගොල්ලෝ මුදල් ඇතුළත් කරන්නේ. ඉතින් අවධානයෙන් ඉන්න SMS alert සේවාව සක්‍රිය කරගෙන තියෙන අයට ඉක්මනින්ම බලා ගන්න පුළුවන් වේවි. ඉක්මනින්ම මුදල් අරගන්න පුළුවන් වේවි බැංකුවට මුදල් වැටුණ සැනින්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් වැදගත් වෙයි කියලා හිතුණා නම් විතරක් ඔයාලගේ අදහස් සහ පළවෙනි අදියරේ අය මුදල් ලබා ගත්තා නම් පුංචි කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒක තමයි මගේ සතුට ඔයාලට තොරතුරු ලබා දීලා අපිත් ලබන සතුට. ඉතින් තව කෙනෙක් දැනුවත් කරන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියන ගමන් ආරාධනා කරනවා WhatsApp group එකට ජොයින්ට් වෙන්න කියලා ගිහින් එන්නම්. හැමෝටම ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔයාලා හැමෝටම බුදු සරණයි.